iPod මේක තියලා ඉන්නේ SL Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් iPhone එකක් lock වුණාට පස්සේ මේක unlock කරගන්නේ කොහොමද? මේකේ වීඩියෝස් කිහිපයක් මම කන්නොත් හදලා තියෙනවා. ඉතින් විවිධ softwares කිහිපයක් මම මේ තැන්වලදී ඔයගොල්ලොත් එක්ක share කරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට මතක ඇති. ඉතින් මේ softwares use කරලා අපිට හැකියාවක් තිබුණා අතම iPhones unlock කරන්න. ඉතින් මේ වගේම ගොඩ දෙනෙක් මගෙන් තවත් අහපු software එකක් තමයි ඉන්ටර්නෙට් එකේ නිතරම බලා ගන්න හම්බෙට තව ගොඩක් තැන්වල ගොඩක් හොඳ unlock එකක් විදිහට සඳහන් වෙන application එකක් තමයි TunesKit ලගේ iPhone unlock එක. ඉතින් සුපුරුදුවදී මුලින්ම ඉල්ලීමක් කරනවා මේක මේ තමන්ගේ iPhone එක lock කරා නම් මොකක් හරි ප්‍රශ්නයක් වුණා නම් ඒ වෙලාවට විතරක් use කරන්න කියලා වෙනාගේ ඒව හොරකම් කරලා use කරන්න නැතුව. ඉතින් මම මේක ඇත්තට මේ වීඩියෝ සකස් කරන්නේ ගොඩ දෙනෙක් මගෙන් මේක ගැන කීප වතාවක් අහලා තියෙන නිසා. මොකද ගොඩක් වෙලාවට විවිධ හේතු කාරණා මත අපේ iPhone එක lock කරලා මේක unlock කරගන්න අවශ්‍ය වෙන තාස්තා එන්න පුළුවන්. ඉතින් TunesKit ලගේ මේ iPhone unlock එක එහෙම නැත්නම් පළල description එකේ දාලා තියෙන link එකෙන් ගියාට පස්සේ මෙන්න මේ web page එකට යන්න පුළුවන්. මේ web page එකට ගියාට පස්සේ පේනවා ඇති unlock iPhone, iPad, iPod touch passcode in seconds කියලා තියෙන මේ iPod, iPad, ඒක iPhones ඕනම එකක ඔයාලට මේ විදිහට password එක unlock කරන්න හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි Apple ID එක reset කරන්න හැකියාව තියෙනවා password එක අමතක වුණොත් ඒ වගේම screen time password එක bypass කරන්න පුළුවන්. factory reset iPhone එකක් factory reset කරන්න පුළුවන් password එක නැතුව. මේ වගේ දේවල් ගොඩක් අපිට බලා ගන්න හම්බෙනවා. ඒ වගේ විශේෂයෙන්ම මේ සියලුම iPhone devices වල විශේෂයෙන්ම latest iOS 16 පවා මේකත් එක්ක support කරනවා. සහ ඊට කලින් තියෙන versions උදාහරණයක් විදිහට 14, 13, 12 etc. මේ ඔක්කොම devices versions support කරනවා. ඉතින් ඇයි අපිට unlock කරන්න ඕනේ iPhone එක? මේකට ප්‍රධාන හේතු කිහිපයක් තියෙන එකක් තමයි මේ අර කලින් කිව්ව විදිහට password එක ඇත්තට අමතක වුණොත් අපිට ඇත්තට මේ වගේ unlock කරන්න අවශ්‍ය වෙනවා. ඒ විතරක් නෙවෙයි සමහරක් වෙලාවට මේ අපේ phones වල face recognition touch ID තියෙන phones වල මේවා වැඩ කරන්නේ නැති වෙනවා. සමහරක් වෙලාවට board damage එකක් වුණාට පස්සේ face ID එක තවදුරටත් වැඩ කරන්නේ මේ sensors වැඩ කරන්නේ නැහැ. face ID not available මේ වගේ වැටෙන්න පුළුවන්. සමහරකට fingerprint එක වැඩ කරන්නේ නැති වෙන පුළුවන්. ටික කාලයක් phone එක use කරද්දී එක damages වෙන්න පුළුවන්. මේ වගේ වෙලාවට අපිට use කරන්න පුළුවන්. ඊටත් වඩා ගොඩක් වෙලාවට මේ අර කීපසරයක් මේකේ අර lock screen එක type කරන්න කියලා password එක දැනගෙන හිටියත් සමහරක් වෙලාවට iPhone එක disable වෙන්න හැකියාව තියෙනවා. ඒ තරම්නේ screen එක කුඩු වෙලා මේ වගේ දෙයක් වෙලා සමහරකට password එක ගහන්න බැරි වෙන්න පුළුවන් lock screen password එක. මේකේ ප්‍රශ්නකුත් ගොඩ දෙනෙක් මට කියලා තියෙනවා. ඒ වගේ වැදගත්ම කාරණාව තමයි ගොඩ දෙනෙක්ම අහලා තියෙන මේ පිටරටින් phones එකම ගෙන්න ගන්න ඔය eBay වගේ තැන්වලදී මේවා ලංකාවට ආවට පස්සේ මේ lock එකක් තියෙනවා iCloud lock එකක් තියෙනවා. එහෙම නැත්නම් මේන කාගේ හරි account එකක් එක්ක මේ iPhone එක හම්බෙලා තින්නේ. මේ වගේ වෙලාවට මේ phone එකේ ඇතුලේ තියෙන iCloud account එක ඉවත් කරගන්නේ කොහොමද? එහෙම නැත්නම් තමන්ගේ account එක ආවතෝ sign in කොහොමද? මේ වගේ ප්‍රශ්න ගොඩක් ඇති. ඉතින් ඒක නිසා කොහොමද phone එක unlock කරගන්නේ? මම කලින් කර කතා කරපු ප්‍රශ්නට අද මුණ දීලා තියෙනවා. අදන්න මේකේ තියෙන වේදනාව. ඉතින් ගොඩක් සරලව සිංහලෙන් අපි කතා කරන කොහොමද TunesKit ලගේ iPhone unlock එක පාවිච්චි කරලා මේ දේ fix කරගන්න එහෙම නැත්නම් unlock කරගන්න කියලා වීඩියෝ share කරන උදැනියට දැනගෙන ඔයගොල්ලෝ පල්ලෙත් රතුපට subscribe button එක press කරන්න. ඒක ඉස්සරහට මම දාන වීඩියෝස් ආගාඩම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේ මේ වීඩියෝ වටනවා කියලා හිතනවා නම් වීඩියෝ like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ගොඩක් පහසුවෙන් ඔයාලට පළල description එකේ දාලා තියෙන link එක ගිහලා මේ software එක download කරගන්න පුළුවන්. ඉතින් මේක download කරගන්න පුළුවන් ඔයාලට Mac වලට Windows වලට ඕනම platform එකකට download කරගන්න පුළුවන් පහසුකම තියෙනවා. ඉතින් මේ විදිහට download කරලා මම මේ software එක ඉතාමත් ඉක්මනට install කරගන්නම්. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ තමයි මේ software එක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් software එකේ interface එක දිහා කතා කරද්දී ඔයාලට පේන තේ options කීපයක් තියෙනවා. පළවෙනි මේක තමයි unlock Apple ID කියන්නේ. ඉතින් මේක හරහා අපිට හැකියාව තියෙන අපේ phone එක computer එකට connect කරලා අපේ දැනටමත් තියෙන Apple ID එකේ password එක දැන් නැත්තම් මොකක් හරි ගැටලුවක් නම් අපිට මේක unlock කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මුලින්ම කරන්න තියෙන USB cable එකක් අරගෙන ඔය කම්පියුටර් එකත් එක්ක ඔයාගේ phone එක connect කරන්න. ඊට පස්සේ එතරදී කම්පියුටර් එක trust කරනවද කියලා අහුවොත් ඔයාලට මෙතන trust කියන එක ලබා දෙන්න පුළුවන්. ඔයාලට මේ instructions ඔක්කොම software එකේ ලබා දීලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මේ start කියන option එක ලබා දෙන්න. මේ start එකට ගියාට පස්සේ තවත් සමහරක් විට යම්කිසි setup එකක් සඳහා ඔයගොල්ලන්ගෙන් විවිධ දේවල් අහන්න කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් ඔයගොල්ලන්ට enable කරන්න පුළුවන්. දැන් මේ හැම දෙයක්ම අවසන් වුණාට පස්සේ ඔයාගේ iPhone එකේ firm එක download කරන section එකට එනවා. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ phone එක මොකක්ද කියලා select කරන්න. ඒ වගේම ඔයාගේ මොඩල් එක, බ්‍රෑන්ඩ් එක, ඒ වගේම තවදුරටත් විස්තර select කරන්න. මේ තියෙන iOS version එක මේ හැමදේම select කරලා ඔයාලට firm එක download කරන්න හැකියාව තියෙනවා. මේතර firm එක download කරාට පස්සේ ඔයාලට මේක install කරලා ඔයාගේ phone එක නැවතත් ඔයාලට කිසිම lock එකක් නැතුව නැවතත් ලබා ගන්න හැකියාව තියෙනවා. මේ වගේ විදිහට තවත් එකක් තමයි ඔයාගේ lock screen එක ඉවත් කරන එක. ඉතින් lock screen එක ඉවත් කරන්න නම් ඔයාලට ඔයාගේ phone එක recovery mode එකට එහෙම නැත්නම් DFU mode එකට දාන්න සිද්ධ වෙනවා. මේ විදිහට දාන්න ඔයාගේ phone එක computer එකට connect කරලා නැවතත් ඔයාලට තියෙන්නේ volume up button එක press කරන්න, volume down button එක press කරන්න. ඊට පස්සේ ටක් ගාලා power button එක ඔබාගෙන ඉන්න තියෙන්නේ. මේ විදිහට දිගටම ඔබාගෙන ඉඳිදී phone එක restart වෙනවා. ඒ වගේ Apple logo එක දිගටම පෙන්වනවා. දිගටම power button එක ඔබාගෙන ඉන්න. ඊළඟට මෙන්න මේ වගේ recovery screen එකක් පේන්න ගන්නවා. මේ screen එක පේන්න ගනිද්දී ඔයාලට පුළුවන් ඔයාගේ power button එකේ අත ඉවත් කරගන්න. දැන් ඔයාගේ phone එක recovery mode එකට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට මේ software එක හරහා ඔයාගේ phone එක හඳුනා ගන්නවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක හරහා ඔයාලට හැකියාව තියෙනවා
ඔයාගේ lock screen එක. එහෙම නැත්නම් lock screen එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් lock වෙලා නම් තියෙන්නේ මෙන්න මේකත් ඔයාලට unlock කරගන්න. එහෙම නැත්නම් lock screen එක ඉවත් කරගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව screen time passcode එක ඉවත් කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම MDM lock එක ඉවත් කරන්න හැකියාව තියෙනවා. මේ සියලුම options මේක software එකක් ඇතුළේ අපිට මේ විදිහට ලැබිලා තියෙනවා. ඉතින් මේ software එක ගැන මම ගොඩක් detail ගොඩක් දේවල් කතා කරා. ඉතින් මම හිතනවා යම්කිසි understanding එකක් එන්න ඉතින් මේ software කොහොමද වැඩ කරන්නේ කියලා. ගන්න පුළුවන් links පල්ලා description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ පල්ලා description එකට ගිහලා link එකට click කරලා ගිහලා මේ website එක මේක download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා මොකද මේ software එක කියලා අනිවාර්යෙන් පල්ලා comment කරන්න, video share කරන්න නොදෙන දැනගන්න. ඒ වගේම ඔයාලට තියෙන අදහස් comment කරන්න අනිවාර්යෙන්ම. ඉතින් අපි ආයතන තුනේ හැම එකක් ඔයාලා හැමෝටම සුබ දවසක්.